You are warmly welcome to Saman Yapa YouTube channel. This is your favorite program, Davasakata Watawak, Katawata Ratawak. Look like new. අලුත් වගේ පේන්නේ. මෙන්න මේ ෆ්‍රේස් එක ඔයාගේ කතාව ලස්සන කරගන්න කොහොමද පාවිච්චි කරන්න කියලායි අද දවසේ පාඩමෙන් මම ඔයාට කියලා දෙන්නේ. So do stay with me until the end of the program. Your car looks like new. Your car looks like new. ඔයාගේ කාර් එක අලුත් වගේ පේන්නේ. ඔයාගේ කාර් එක අලුත් වගේ පේන්නේ. Your car looks like new. ඔයාගේ සපත්තුව අලුත් වගේ පේන්නේ. පොලිෂ් කරලා ගත්තට පස්සේ දැන් අලුත් වගේ පේනවා. ඉතින් ඒක කියනවා මෙහෙම. Your shoes look like new. Your shoes look like new. ඔයාගේ සපත්තු අලුත් වගේ පේන්නේ. ඔයාගේ සාරිය අලුත් වගේ පේන්නේ. අපි එතනදී ඔයාගේ සාරිය your saree. එතකොට අපි මෙතන look කියලා ගන්නෙ නැහැ. looks කියලා වෙනස් කරනවා. Your saree looks like new. ඔයාගේ සාරිය අලුත් වගේ පේන්නේ. ඔන්න පොඩි දෙබසක් අපි අරන් බලමු. Is this a newly bought saree? මේක අලුතින්ම ගත්ත සාරියක්ද? දැන් බලන්න මේ වචන හැදිලා තියෙන හැටි. newly අලුතින්ම. buy, bought, bought. Past participle of the verb has been used as an adjective here. ක්‍රියාවේ past participle ස්වභාවය ස්වරූපය අපි පාවිච්චි කරලා තියෙනවා නාම විශේෂණ පදයක්සේ. අලුතින් මිලදී ගත්. අලුතින් ගත්ත සාරිය. A newly bought saree. Is this a newly bought saree? මේක අලුතින් ගත්ත සාරියක්ද? No, I bought it 2 years ago. No, I bought it. මම ගත්තා ඒක මිලදී ගත්තා ඒක 2 years ago. අවුරුදු දෙකකට කලින්. එතකොට අනිත් කෙනා කියනවා but නමුත් it still ඒක තවමත් looks like new. තාමත් ඒක අලුත් පාටයි. අලුත් වගේ පේන්නේ. But it still looks like new. නමුත් ඒක තාමත් අලුත් පාටයි. Is this a newly bought saree? මේක අලුතින් ගත්ත සාරියක්ද? No, I bought it 2 years ago. නෑ, මම අවුරුදු දෙකකට කලින් තමයි ඒක ගත්තේ. But it still looks like new. නමුත් ඒක තාමත් අලුත් පාටයි. මෙන්න මේ විදිහට ඔයාට කුඩා දෙබස් නිර්මාණය කරගන්න පුළුවන්. Is this a brand new car? Is this a brand new car? මේක අලුත්ම අලුත් කාර් එකක්ද? No, it's a used one. It's a used one. Used. It's a used one. නෑ, ඒක පාවිච්චි කරපු එකක්. එතකොට අනිත් කෙනා කියනවා but it looks like new. නමුත් ඒක අලුත් පාටයිනේ. අලුත් වගේනේ පේන්නේ. Is this a brand new car? මේක අලුත්ම අලුත් කාර් එකක්ද? No, it's a used one. නෑ අනේ ඒක පාවිච්චි කරපු එකක්. Then the other person says, but it looks like new. නමුත් ඒක අලුත් පාටයිනේ පේන්නේ. අලුත් වගේ පේන්නේ. එහෙමනම් ඔයා අද දවසේ ඉගෙනගත්ත මේ ෆ්‍රේස් එක ඔයාගේ කතා බහට එකතු කරගනිමින් ඔයාගේ කතාව වඩාත් අර්ථාන්විත කරගන්න, ලස්සන කරගන්න පුළුවන්. So thank you everyone for listening to me. I'm coming back with my next video. Until then, goodbye. දින 45 ඉංග්‍රීසි කතා කිරීමේ නේවාසික පුහුණු කඳවුර ඇයි මෙච්චර විශේෂ වෙන්නේ? මොකද්ද මේකේ තියෙන විශේෂත්වය? මේක තවත් එක්තරා පාඨමාලාවක්ද? නෑ. කොහෙත්ම නෑ. හේතුව ආදේශක ගුරුවරු එහෙම නැත්නම් ගෝලයන් මේකට යොදාගන්නේ නෑ. සම්පූර්ණයෙන්ම පාඨමාලා කාලය තුලදී දින 45ම උගන්වන්නේ මම. 100% වගකීම තියෙනවා. 100% ආරක්ෂාව සහ විනය පවත්වාගෙන යනවා. කණ්ඩායමක් සඳහා උපරිම සිසුන් 20යි බඳව ගන්නේ. අන්න ඒ නිසාමයි විනය ආරක්ෂාව ඒ වගේම මේකේ ගුණාත්මක භාවය ඉහළින්ම පවත්වාගෙන යන්න හැකියාව ලැබිලා තියෙන්නේ. ඉංග්‍රීසි කතා කිරීම කටපාඩම් කරනවා වෙනුවට ඉංග්‍රීසි ව්‍යාකරණ සමග අවබෝධයෙන් යුතුව කතා කරන්න අනිවාර්යයෙන්ම උගන්වනවා. සිසුන් ටික දෙනෙක් ඉන්න නිසා ප්‍රතිඵල 100%ක්ම ඉහළින්ම පවත්වාගෙන යනවා. කඳවුර අවසානයේදී පිළිගත් සහතිකයක් දෙනවා. ආහාර පාන සියල්ල මේ ස්ථානයේම ලබා දෙනවා. මං කියවනේ පිරිස අඩු නිසා හැමදේම ගුණාත්මක බවින් ඉහළයි. දිනකට ඔයා ගෙවන්න ඕනේ රුපියල් 1666ක් පමණයි. වෙනත් කිසිම ගෙවීමක් නැහැ. වයස් ભેදයක් නැහැ. ඕනෑම කෙනෙකුට වැඩිහිටියෙකුට ඕනෑම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් දින 45
ඉංග්‍රීසි කතා කිරීමේ කඳවුර සඳහා. ඔයා මේකට සම්බන්ධ වෙන්න කැමැත්තක් දක්වනවා නම් බඳවා ගැනීම සීමිත නිසා දැන්ම WhatsApp පණිවිඩයක් මගින් ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලි කරන්න. ඉන් අනතුරුව ඔබට අවශ්‍ය කරන තොරතුරු තවදුරටත් අපිට කතා කරන්න පුළුවන්. ඉක්මනින්ම ඊළඟ පාඩමින් ඔයාව මුණ ගැහිීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. අයබෝවන්.